Hi friends, ඉතින් DBMS questions video series එකේ 21 වෙනි වීඩියෝ එක තමයි මේ අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් මේ 21 වෙනි වීඩියෝ එකේදී අපිට explain කරන්න තියෙන්නේ SQL functions and subqueries පාවිච්චි කරලා maximum value එක සහ minimum value එක ගන්න විදිය. ඉතින් මේක තමයි අපිට හම්බෙලා තියෙන question එක. ඉතින් මේක අපිට අපි 16 වෙනි වීඩියෝ එකේදී හදාගත්ත database එකේ තියෙන ඩේට වලින් තමා අපිට මේ questions වලට answers හොයාගන්න තියෙන්නේ. ඉතින් අපිට තියෙනවා පළවෙනි question එක, what is the highest mark obtained in the first term mathematics subject? What is the highest mark obtained in the second term science subject? What is the highest mark obtained by the students for all the subjects in the second term? හතරවෙනි එක තමා which subject got the highest mark in the second term? පස්වෙනි එක find the details of the student who got the highest mark in the second term. Last one, find the details of the students who got the highest mark in the mathematics in the first term examination and the class in which he is studying. I think අපි මේ ටික කරලා බලමු කොහොමද අපිට answers හම්බ වෙන්නේ, කොයි විදිහේ query එකක්ද අපි ලියා ගන්න ඕනි කියලා. I think මේ ටික ලියා ගන්න මම පාවිච්චි කරනවා SQL කියන software එක. ඉතින් අපි SQL කියන software එකට ගිහිල්ලා බලමු පළවෙනි question එකට answer එක හොයාගන්නේ කොහොමද කියලා. I think මම මෙන්න මේ විදිහට SQL එකේ query එක type කරන window එක open කරගෙන තියෙනවා. අපේ exam marks db කියන අපේ database එක select කරගෙන තියෙනවා. ඉතින් අපිට පළවෙනි question එකේදී තියෙන්නේ what is the highest mark obtained in the first term mathematics subject කියන question එක. ඉතින් අපිට හොයාගන්න ඕනේ first term එකේ mathematics කියන subject එකට වැඩියෙන්ම ලකුණු ගත්ත ලකුණු මොකක්ද කියලා. ඉතින් මේකට අපිට join queries පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම max කියන function එක පාවිච්චි කරන්න පුළුවන් highest mark එක හොයාගන්න. ඉතින් මම මේ විදිහට query එක ලියන්න පටන් ගන්නවා. ඉතින් මම මෙතනදී select කරගන්නවා max mark එක. ඉතින් මේක marks ටික තියෙන්නේ අපේ student exam mark record කියන table එකේ. ඉතින් මම මේ table එක මේ විදිහට අරගන්නවා. student exam mark record කියන table එක. ඉතින් මේ table එකේ mark කියන column එක තමයි අපි select කරගන්නේ. ඊට පස්සේ from අපේ table එකයි student exam mark record. ඉතින් මම මේ විදිහට පළවෙනි කොටස් ටික ලියාගත්තා. දැන් අපේ student exam mark record කියන table එකෙන් student exam mark highest mark කියන column එකේ තියෙන maximum count එක මොකක්ද කියලා හොයාගන්නවා. ඉතින් අපි ඊළඟට බලන්න ඕනේ mathematics කියන subject එකයි first term එකයි. ඉතින් මේ දෙකට අපි subject කියන table එකයි exam term කියන table එකයි add කරගන්න ඕනේ. ඉතින් මම මේ දෙක ඉතින් මම මෙන්න මේ විදිහට ඒ දෙකත් add කරගෙන ඉවරයි. ඉතින් මේකේ time ගැන හින්දා මම මේ ටික type කරගත්තා. වීඩියෝ එක pause කරලා මෙතන තියෙන්නේ subject කියන table එක join කරගන්නවා. ඉතින් subject කියන table එක join වෙන්නේ මෙන්න මේ student exam mark record කියන table එකත් එක්ක. ඉතින් මේ student exam mark record කියන table එකේ තියෙනවා subject id කියලා column එකක්. අන්න ඒ column එකයි subject කියන table එකේ subject id කියන columns දෙක තමයි එකිනෙකට connect වෙන්නේ. ඉතින් මේ දෙක connect වෙලා තමයි අපිට හම් වෙන max value එකේ එහෙම නැත්නම් max mark එකේ subject එක මොකක්ද කියලා හොයාගන්න පුළුවන් වෙන්නේ. I think ඒ විදිහටම අපි exam term කියන table එකත් join කරගන්නවා. ඉතින් ඒකත් අපේ student exam mark record කියන table එකත් එක තමයි join වෙන්නේ. ඉතින් අපි අන්තිමටම check කරලා බලන්න ඕනේ අපේ ව්‍යා එක දාගෙන අපිට ඕන first term එක ඒ වගේම subject එක mathematics. ඉතින් මෙන්න මේ දෙක filter කරගන්න ඕනේ. මෙන්න මේ දෙකට අදාළ max result එක තමයි අපිට ගන්න ඕනේ. ඉතින් මම මෙතන
exam timetable එකේ term name එක first term වෙන්න ඕනි කියලා ලියා ගන්නවා. ඒ වගේම and මේකේ t exam timetable එකේ t capital වෙන්න ඕනේ first term second term. මම first term කියන එක මෙතනින් copy කරගන්නවා. ඒ වගේම and අපි check කරලා බලන්න ඕනේ subject name එකේ තියෙන subject table එකේ subject name එක check කරලා බලන්න පුළුවන් subject name. ඒක equal වෙන්න ඕනේ mathematics කියන එකට. ඉතින් අපි subject table එකකින් mathematics කියන එක අරගමු. හරි, ඉතින් අන්තිමටම semicolon එකක් දාගත්තා. අපිට දැන් පුළුවන් මේ query එක run කරලා බලන්න අපිට ඕන output එක එනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට 90යි කියලා අපිට හම්බ වෙනවා first term එකේ mathematics වලට වැඩිපුරම ලකුණු අරගෙන තියෙන ලකුණ විදියට. ඉතින් අපි second question එක විදිහට අපිට තියෙන්නේ what is the highest mark obtained in the second term science subject. ඉතින් science subject එකට second term එකේ ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා තමයි හොයාගන්න තියෙන්නේ. අපිට මේ query එකම edit කරලා ඒක ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම මෙතන term එක වෙනස් කරගන්නවා second කියලා. ඒ වගේම subject එක science කියලා වෙනස් කරගන්නවා. ඉතින් හරි, අපි second term එකේ science subject එකේ වැඩිම ලකුණුත් මෙන්න මේ query එකෙන්ම අපිට ගන්න පුළුවන්. ඉතින් මම මේකත් run කරලා බලනවා. ඉතින් අපිට මෙන්න මේ විදිහේ result එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට තුන්වෙනි question එක විදිහට තියෙන්නේ what is the highest mark obtained by the student for all subjects in the second term. ඉතින් second term එකේ subject ඔක්කොගෙම වැඩිම ලකුණු ගත්ත එක මොකක්ද කියලා තමයි අහන්නේ. ඉතින් මම මේ විදිහට අර අපි දාගෙන තිබිච්ච අපි subject wise check කරපු එක මම එතනින් subject එක අයින් කරගන්නවා. එතකොට අපිට එනවා second term එකේ වැඩිපුරම ලකුණු ගත්ත ලකුණු ගාන කීයද කියලා. ඉතින් මම මේ query එකත් run කරගන්නවා. ඉතින් මේ විදිහට අපිට 98.5ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපෙන් අහනවා which subject got the highest mark in the second term. ඉතින් මේ second term එකේ අපිට මෙන්න මේ හම්බෙච්ච 98.5 කියන mark එක මොන සබ්ජෙක්ට් එකට ගත්ත ලකුණක්ද කියලා තමයි අහන්නේ. ඉතින් අපිට සබ්ජෙක්ට් ටේබල් එක මෙතනින් ජොයින් කරගෙන තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ සබ්ජෙක්ට් ටේබල් එකෙන් අරගන්න තමයි තියෙන්නේ මොකද්ද සබ්ජෙක්ට් එක කියලා. ඉතින් අපිට පුළුවන් මේ ලේසියෙන්ම මෙන්න මෙතනින් අපි දැන් මෙතනින් ගන්නේ max result එක විතරයි. ඉතින් අපිට මේ query එකේම මෙතනටම add කරගන්න පුළුවන් subject name එකත් මම මෙහෙම add කරගන්නවා subject table එකේ subject name එක. ඉතින් මෙහෙම අපි query එක ලියාගත්තාම අපිට මෙන්න මේ ලකුණට අමතරව මේ subject එකත් හම්බ වෙනවා. ඉතින් අපිට subject එක විතරක්ම filter කරලා ගන්න ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ subject එකට අදාළ row එකේ තියෙන අපේ subject ID එක අරගෙන ඒ subject එකට අදාළ subject එක මොකක්ද කියලා subject table එකෙන් අරගන්න. ඉතින් මෙන්න මේ විදිහට බලන්න පුළුවන් 98.5යි කියලා තියෙනවා. ඉතින් මේකේ exam term ID එක 2 ඒ වගේම subject ID එක 3. ඉතින් අපිට මේ දෙක අරගෙන අපිට පුළුවන් වෙනම හොයාගන්න. ඉතින් එහෙම නැතුව මෙන්න මේ query එකේම අපිට මේ subject එකේ subject name එකත් අරගන්න පුළුවන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ marks අපිට ඇවිල්ලා තියෙන්නේ mathematics කියන subject එකට. ඉතින් අපිට ඊගාව question එක බලමු. ඊගාව question එකේදී අපෙන් අහන්නේ find the details of the student who got the highest mark in the second term. ඉතින් second term එකේ highest mark ගත්ත student ගේ details තමයි ඊළඟට අහන්නේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ අපි add කරගත්ත subject table එකට නැතුව කියන්නේ අපිට දැන් subject table එක අවශ්‍ය වෙන්නේ නැහැ. මේ marks වලට අදාළ student ගේ details තමයි ඕනේ. ඉතින් අපිට පුළුවන් student කියන table එක මෙතනින් join කරගෙන ඒ student ගේ details ටික අරගන්න. ඉතින් මට පුළුවන් මෙතන student කියලා මේ query එකෙම වෙනස් කරගන්න. ඉතින් මේකේ student ගේ index number එක තමයි අපේ student exam mark record කියන table එකත් එක්ක
සමාන වෙන්නේ. ඉතින් මම මේ විදිහට ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරගෙන ඉවරයි. ඉතින් අපිට පුළුවන් දැන් මෙතනින් ස්ටුඩන්ට් ගේ අවශ්‍ය විස්තර ටික ගන්න. ඉතින් මම ස්ටුඩන්ට් ගේ මුලින්ම ෆස්ට් නේම් එක ගන්නවා. ඉතින් ස්ටුඩන්ට් ටේබල් එකේ ස්ටුඩන්ට් ගේ විස්තර කිහිපයක් බලා ගන්න පුළුවන්. ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ජෙන්ඩර් එක, කන්ටැක්ට් නම්බර් එක. ඉතින් අපි මේ ඔක්කොම ටික අරගමු. Close your eyes. ඉතින් මම මේ විදිහට query එක පොඩ්ඩක් ලස්සනට හදාගත්තා. ඉතින් අපිට දැන් මේ ටික edit කරගන්න පුළුවන්. අපිට දෙවෙනියට ඕනේ last name එක. ඊට පස්සේ gender එක ඕනේ. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් contact number එක. හරි ඉතින් මම දැන් query එක ලියාගෙන ඉවරයි. second term එකේ වැඩිම ලකුණු ගත්ත මෙන්න මේ 98.5 ගත්ත ස්ටුඩන්ට් ගේ details තමයි දැන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් query එකේ error එකක් ආවා. student first name මෙතන RS එකක් මිස් වෙලා තියෙනවා. first name ඉතින් අපි execute කරලා බලමු. ඉතින් අපිට බලා ගන්න පුළුවන් සඳුන් විජේරත්න කියන එක්කෙනා තමයි මෙන්න මේ විදියට 98.5ක් second term එකේදී අරගෙන තියෙන්නේ වැඩිම ලකුණු විදියට. ඉතින් අපේ අන්තිම question එකට තමයි ඊළඟට එන්නේ. ඉතින් අපිට මේ question එකේදී කියලා තියෙනවා find the details of the student who got the highest mark in mathematics in the first term examination and the class in which he is studying. ඉතින් class එකයි ක්ලාස් එක තමා මේකෙදී වැඩි අමතර දෙයක් විදියට ගන්න තියෙන්නේ. ඉතින් අපිට මේ query එකටම ඒ ස්ටුඩන්ට් ගේ ක්ලාස් එකත් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ක්ලාස් එක ඇඩ් කරගන්නේ කොහොමද කියලා බලමු අපි දැන්. ඉතින් ක්ලාස් එක කනෙක්ට් වෙන්නේ ස්ටුඩන්ට් ටේබල් එකත් එක්ක. ඉතින් අපිට පුළුවන් මෙතනදී වෙනම ජොයින් කරගන්න අපේ ක්ලාස් කියන ටේබල් එක. ඉතින් මම මේ විදිහට ඉන ජොයින් එකක් ලියා ගන්නවා අපේ ක්ලාස් කියන ටේබල් එක. කනෙක්ට් වෙන ස්ටුඩන්ට් කියන ටේබල් එකත් එක්ක ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙනවා class underscore class id කියලා කොලම් එකක්. ඒකත් එක්ක තමයි ජොයින් වෙන්නේ. ඒකත් එක්ක තමයි සමාන වෙන්නේ. ඊට පස්සේ මේක සමානයි class table එකේ class.class id එකට. මේ විදිහට. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ query එකේ output එක විදිහට මෙන්න මේ ස්ටුඩන්ට් එක class එකක් ගන්න. ඉතින් මෙතනදී class name විදිහට වෙනස් කරගන්නවා. ඉතින් අපිට දැන් query එක execute කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේ 98.5ක් ගත්ත ස්ටුඩන්ට් ගේ විස්තර වගේම ඒ ස්ටුඩන්ට් මොන class එකේ එක්කෙනෙක්ද කියලා. ඉතින් මෙයා 11 A class එකේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි question set 21 එකේ questions 6ටම queries ලියාගෙන ඒවේ outputs අරගත්තා.